සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන්නේ තවත් ජොබ් වේකන්සි එකක්. ඉතින් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා අලුතෙන් එන ජොබ් වේකන්සිස් පිළිබඳව දැනුවත් වෙන්න. ඉතින් රජයේ මෙන්ම පෞද්ගලික අංශයේ රැකියා පිළිබඳව මම වීඩියෝස් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් කැමති ජොබ් එකක් බලලා අයදුම් කරන්න. ඉතින් ඒ කියන ගමන්ම අද මම ගෙනල්ලා තියෙන ජොබ් වේකන්සි එක තමා පෞද්ගලික අංශයේ සේෆ්ටි සුපර්වයිසර්වරුන් බඳවා ගන්නවා. ඉතින් ලංකාවේ ප්‍රධාන ආයතනයක්. ඉතින් හොඳ ආයතනයක්. ඔයාලට පුළුවන් මේකේ සේෆ්ටි සුපර්වයිසර් ලෙස වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් ගන්නේ කොන්ට්‍රැක්ට් විදියට තමයි. ඉතින් ජොබ් කම්පැනි නෙමෙයි මේකේ සත පහක්වත් මුදලක් අය කරන්නේ නෑ. ඉතින් මේකේ සුදුසුකම් වශයෙන් ගත්තොත් එහෙම අපස සාමාන්‍ය පෙළ පාස් විය යුතුයි. අපස උසස් පෙළ පෙනී සිටිය යුතුයි. ඉතින් අමතර සුදුසුකම් තියෙනවා නම් ගොඩක් හොඳයි. එතකොට ඔයාගේ ජොබ් එකට යන්න ඉතින් උඩට යනකොට අපි දන්නවා ඉතින් ජොබ් එකකින් ඉස්සරහට යනකොට මේ සුදුසුකම් වටිනවා. ඉතින් මේකේ පොඩි එක්සෑම් එකක් තියෙනවා. ඉතින් ලකුණු 30ක් තමා දෙන්නේ. 30න් ලකුණු 25ක්වත් ගන්න පුළුවන් විය යුතුයි. ඉතින් ජොබ් එක ගත්තොත් එහෙම ඉතින් ඔයාලට තියෙන්නේ කෙනෙක්ගේ සේෆ්ටි එක, ඉතින් වැඩ කරන අයගේ සේෆ්ටි එක හොඳට තියෙනවද කියලා බලන්න තමයි. ඒ ජොබ් එක ගැන ඔයාලට කියලා දෙනවා එහෙම. ඉතින් මේ සඳහා අයදුම් කරන්නේ කොහොමද කිව්වොත් මගේ පහළින් තියෙනවා නම්බර් එක අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න, WhatsApp message එකක්. ඊට පස්සේ මම කම්පැනි සහ ජොබ් එක ගැන විස්තර දෙන්නම්. ඉතින් මේකේ පඩිය ගත්තොත් එහෙම මාසෙකට රුපියල් 60,000ක් 70,000ක් වගේ ගන්න පුළුවන්. කෑම බීම නවාතැන් පහසුකම් ඔක්කොම දීලා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න. ඉතින් සීමිතයි. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම මැසේජ් එකක් දාන්න. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක් වේවා.